මේ විදිහට මම ඔයාලට පෙන්නනවා කොහොමද ඔයාලගේ WooCommerce Store එකේ delivery charges add කරන්න කියලා බර සහ ප්‍රදේශය අනුව. ඒ කියන්නේ ඔයාගේ store එක තියෙන්නේ කොළඹ වල නම් ඔයාලට පුළුවන් පළවෙනි කිලෝග්‍රෑම් එකට free delivery කරන්න කොළඹ ඇතුලේ. දෙවෙනි කිලෝග්‍රෑම් එක ඇතුලේ නම් delivery charge එක add කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් උතුරු පළාතට, මධ්‍යම පළාතට මේ විදිහට ලංකාවේ තියෙන දිස්ත්‍රික්ක වලට බර සහ ප්‍රදේශය අනුව වෙන වෙනම delivery charges add කරන්න. එහෙනම් වීඩියෝ එක බලමු. පළවෙනි ස්ටෙප් එක ශ්‍රී ලංකාවේ තියෙන දිස්ත්‍රික්ක ටික WooCommerce එකට ඇඩ් කරගන්න එක. ඩිෆෝල්ට්ම WooCommerce එකත් එක්ක ශ්‍රී ලංකාවේ දිස්ත්‍රික්ක ටික එන්නේ නැහැ. shipping වලට අදාළව අපි එක manually ඇඩ් කරන්න ඕනේ. ඒකට plugins add new වෙන්න. ඊට පස්සේ snippets කියලා search කරන්න. ඔයා දැන්ටමත් PHP codes වගේ ඇඩ් කරන plugin එකක් use කරනවා නම් ඔයාට මේ code එක ඒකටම ඇඩ් කරන්න පුළුවන්. අලුතින් install කරන්න අවශ්‍ය නැහැ මේ වගේ plugin එකක්. නමුත් මම මෙතනදී Fluent Snippets කියන plugin එක install කරනවා. activate දැන් මම රිෆ්‍රෙෂ් කරනවා මේ page එක. එතකොට මෙන්න මේ විදිහට Fluent Snippets plugin එක බලා ගන්න පුළුවන්. plugin එකට ඇවිල්ලා create your first snippet කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනට PHP code එකක් add කරගන්න ඕනේ. මම පහළ description එකේ link එකක් දාලා තියෙනවා. ඒ link එකට ආවහම මෙන්න මේ code එක වලට අරගන්න පුළුවන්. මේක copy කරගෙන මෙතනට paste කරන්න. snippet type එක functions PHP කියන එකේ select වෙලා තියෙන්න ඕනේ. ඊට පස්සේ පහළට ඇවිල්ලා run everywhere කියන එක select වෙලා තියෙද්දි මේකට නමක් දෙන්න. මේ නම ඔයාලට හඳුනගන්න පහසු වෙන්න තමයි දෙන්න ඕනේ. මේ විදිහටම නමක් දීලා create snippet කියන එක දෙනවා. ඊට පස්සේ activate පළවෙනි step එක හරි. ඊළඟට දැන් අපි බර අනුවනේ මේ product වල delivery charges calculate කරන්නනේ. එහෙනම් අපේ products වල බර අපි ඇතුළත් කරලා තියෙන්න ඕනේ product එකක් add කරද්දි. ඒක කරන්න හරියම ලේසි. ඔයගේ products වලට යන්න. මෙතනදී අපි මෙන්න මේ product එක උදාහරණයකට අරගමු. මම ඒක edit එකට එනවා. පහළට ආවහම මෙතන shipping යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් weight කියලා option එකක්. මෙතන තමයි අපි delivery වලට අදාළ details ලබා දෙන්න ඕනේ. එතකොට බර කිලෝග්‍රෑම් වලින් තමයි default එන්නේ. ඔයාලට පුළුවන් මේ unit එක grams වලට ඕන නම් වෙනස් කරගන්න. ඒක කරන්න WooCommerce settings වලට එන්න. ඊට පස්සේ products මෙතනින් unit එක change කරගන්න පුළුවන්. අපි gram වලට වෙනස් කරගමු. ඊට පස්සේ save changes දෙනවා මේ විදිහට. දැන් අපි product එකට ගිහිල්ලා බලුවොත් මේ විදිහට ග්‍රෑම් කියලා බලා ගන්න පුළුවන් යුනිට් එක. දැන් මේ උදාහරණෙදී මම එක්සැම්පල් එකක් විදිහට ඔයාලට පෙන්වන්න යන්නේ පළවෙනි කිලෝ එක කොළඹ දිස්ත්‍රික්කය ඇතුලේ නොමිලේ තමයි මේ කම්පැනි එකකින් ඩිලිවර් කරන්නේ. අපි දුම් මේ කම්පැනි එක තියෙන්නේ කොළඹ ඇතුලේ කියලා. දෙවෙනි කිලෝ එකේ ඉඳන් රුපියල් 250ක් charge කරනවා ඩිලිවරි ෆීස් විදිහට. ඊළඟට වෙනත් දිස්ත්‍රික්ක වලට ගම්පහ ගෝල් කැන්ඩි වගේ දිස්ත්‍රික්ක වලට රුපියල් 250ක් charge කරනවා පළවෙනි කිලෝ එකේ ඉඳන්ම. ජෆ්නා ත්‍රිංකුමලි වගේ දුර පළාත් වලට රුපියල් 300ක් charge කරනවා හැම කිලෝ එකකටම. අපි කොළඹ එක මුලින්ම setup කරගෙන ඉමු. මම උදාහරණයක් විදිහට මෙතනට මේ item එකේ බර ග්‍රෑම් 500ක් කියලා දානවා. ඔයාගේ products වල ඇත්ත බර දාන්න. මම අප්ඩේට් දෙනවා. හරි. එතකොට දෙවෙනි ස්ටෙප් එක හරිය ඔයාගේ product වල බර ඇඩ් කරන එක. දැන් අපි යමු තුන්වෙනි ස්ටෙප් එකට. මේ ස්ටෙප් එකේදී අපි බර අනුව delivery charges set කරන plugin එක install කරගන්නවා. ඒකට plugins add new වෙන්න. ඊට පස්සේ search කරන්න WooCommerce weight based shipping කියලා. මෙන්න මේක තමයි plugin එක. ඒක install කරලා activate කරගන්න. හොඳ plugin එකක් 60000 plus activations තියෙනවා. activate හරි. දැන් WooCommerce settings වලට එන්න. ඊට පස්සේ shipping කියන එකට එන්න. දැන් අපි delivery charges add කරගන්න යන්නේ මේ plugin එක පාවිච්චි කරලා. මුලින්ම add zone කියන එක දෙන්න. ඊළඟ zone එකට නමක් දෙන්න ඕනේ. අපි දෙමු ශ්‍රී ලංකා කියලා. මොකද මේක ශ්‍රී ලංකාව ඇතුලේ තමයි delivery කරන්නේ මේ company. ඊළඟට zone region කියන එකටත් ශ්‍රී ලංකා කියලා දෙන්න. අර කෝඩ් එකක් අපි ඇඩ් කරේ PHP එන්නේ කෝඩ් එක නිසා තමයි මේ විදිහට ශ්‍රී ලංකාවේ දිස්ත්‍රික්ක ටික මෙතන ලිස්ට් එකක් අපිට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනදී ඔයා ශ්‍රී ලංකා කියලා select කරා නම් හරි. ඊළඟට shipping method එක add shipping method කියලා දීලා මෙතනින් weight based shipping කියන එක select කරන්න. මේ option එක ඇවිල්ලා තියෙන්නේ අර අපි install කරපු plugin එක හරහා. continue. ඊට පස්සේ edit කියන එක ලබා දෙන්න මෙතනින්. ඊට පස්සේ add shipping rules. හරි. මෙතනින් අපිට පුළුවන් එක එක දිස්ත්‍රික්කයට නැත්නම් එක එක පළාතට අදාළව වෙන වෙනම බර අනුව delivery charges add කරන්න. අපි පළවෙනි උදාහරණය අරගමු. ඒ තමයි කොළඹ දිස්ත්‍රික්කයක ඇතුලේ. කොළඹ දිස්ත්‍රික්කය ඇතුලේ අපි රුපියල් 250ක් charge කරනවා දෙවෙනි කිලෝ එකේ ඉඳන්. add new කියලා දෙන්න. මුලින්ම තියෙනවා taxable ද කියලා අපිට ඕන පුළුවන් මේ delivery charges උත් tax විදිහට calculate කරන්න අරගන්නවද නැද්ද කියලා කියන්න. මම ඒක no කියලා දෙනවා. ඊළඟට label කියලා එකක් තියෙනවා. මෙතනින් මේ shipping rule එක ඔයාට අඳුරගන්න පහසු වෙන නමක් දෙන්න. මේක ගොඩක් වෙලාවට හොඳයි පළාත හෝ දිස්ත්‍රික්ක ටික මෙතනට දෙන එක. එතකොට ඔයා ඕන වෙලාවක ආපුවම දන්නවා මොන දිස්ත්‍රික්කද මේ shipping rule එකෙන් target කරන්න කියලා. මම කොළඹ කියලා දෙනවා. ඊළඟට title එක. title එක තමයි customer ට පෙන්වන්නේ checkout එකේදී. ඒක පෙන්වන්නේ කොහොමද කියලාත් මම ඔයාලට තව ටිකකින් පෙන්නනවා. අපි ඒකට standard delivery කියලා දාමු.
හරි. ඊළඟට කන්ඩිෂන්ස් කියන අර්ථයේ වැදගත් එකක් තියෙනවා. ඒ තමයි ඩෙස්ටිනේෂන් එක. මෙතනින් තමයි අපි කියන්නේ මේ shipping rule එක මොන ප්‍රදේශවලටද අයිති වෙන්නේ කියලා. මේක කොළඹනේ. මම එන ස්පෙસિෆික් කියන එක දීලා මෙතනින් කොළඹ කියලා සර්ච් කරනවා මේ විදිහට. ඊළඟට මේ දේවල් ඔයාලට තියන්න පුළුවන් අපිට බර අනුව shipping එක හදද්දී මේ දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට අවශ්‍ය නම් මේවත් පාවිච්චි කරලා තව ටිකක් ඇඩ්වාන්ස් විදිහට වාගේ ඩිලිවරි එක කැල්කියුලේට් කරන්න පුළුවන්. නමුත් මට මෙතනදී සිම්ප්ලි ඔයාලට පෙන්වන්න ඕනේ කොහොමද බර අනුව දිස්ත්‍රික්ක වලට වෙන වෙනම charge කරන්න කියලා. පහළ charges කියන තැනට එන්න. ඇවිල්ලා අපිට ඕනනම් පුළුවන් base cost එකක් add කරන්න. නමුත් මෙතනදී ඒක අපිට අවශ්‍ය නැහැ. weight rate කියන තැනට තමයි අපි දෙන්න ඕනේ කොච්චරද charge කරන්න කියලා කිලෝ එකකට. දැන් අපිට මෙතනදී ඕනේ කොළඹ දිස්ත්‍රික්කයට පළවෙනි කිලෝ එකකට කීයක්වත් charge කරන්න නැහැ. දෙවෙනි කිලෝ එකකින් නම් රුපියල් 250ක් charge කරන්න. එහෙනම් charge රුපියල් 250ක් for each 1 kilogram. මම මෙතන දෙන්න ඕනේ ඒතකොට 1000 grams කියලා. 1000 grams කියන්නේ 1 kilo නිසා over 1000 kilograms. එතකොට මෙතන සරලවම කියන්නේ රුපියල් 250 charge කරන්න හැම කිලෝ එකකටම පළවෙනි කිලෝ එකෙන් පස්සේ. මම හිතනවා ඔයාලට පැහැදිලි කියලා. ඊට පස්සේ පහළට එන්න මෙතන ලිමිට් කරන්න පුළුවන් total cost එක මම ඒක ඊළඟට පෙන්නන්න. close දෙන්න. ඊට පස්සේ save දෙන්න. එතකොට අපි කොළඹ දිස්ත්‍රික්කයට අදාළව delivery charges set කරලා තියෙනවා. අපි බලමු මේක front end එකේ දැන් වැඩ කරනවද කියලා. මම site එකේ front end එකට ඇවිල්ලා refresh කරනවා. ඊට පස්සේ අපේ ප්‍රොඩක්ට් එකට යමු. මෙන්න මේ ප්‍රොඩක්ට් එකේ තමයි අපි බර ඇඩ් කරේ. අනිත් ඒවාල අපි ඇඩ් කරේ නැහැ. මේක උදාහරණයක් නිසා මම යනවා පළවෙනි ප්‍රොඩක්ට් එකට. නැත්නම් අපි බර ඇඩ් කරපු ප්‍රොඩක්ට් එකට. ඊට පස්සේ add to cart. ඊට පස්සේ මම යනවා cart එකට. මෙතනින් අපිට පුළුවන් delivery charges check කරලා බලන්න. calculate shipping කියන එක දීලා ශ්‍රී ලංකා දෙනවා country එක. ඊට පස්සේ අපි මෙතන දෙමු කොළඹ කියලා. මොකද අපි කොළඹ ඕනේ දැන් ටෙස්ට් කරන්න යන්නේ. ඊට පස්සේ update. හරි. ඔයාලට පේනවා එක item එකයි කීයක්වත් shipping charge එකක් add වෙලා නැහැ. මොකද පළවෙනි කිලෝ එකට කීයක්වත් charge වෙන්නේ නැහැ. මේ item එකේ බර gram 500යි. අපි බලමු items දෙකක් add කරලා. එතකොට කීයක්වත් charge වෙන්නේ නැහැ. මොකද පළවෙනි කිලෝ එක free නිසා items දෙකයි කියන්නේ කිලෝ එකයි. අපි දැන් items තුනක් add කරොත් කිලෝ එකයි gram 500ක් වෙනවා. ඔන්න එතකොට දෙවෙනි කිලෝ එකේ ඉඳන් පළවෙනි කිලෝ එකකින් පස්සේ එන හැම බරකටම charge වෙන්න පටන් ගන්නවා මේ විදිහට. අපි items 4ක් add කරොත් ඒත් 250මයි. හැබැයි අපි item 5ක් add කරොත් තව 250ක් add වෙලා 500ක් විදිහට පෙන්වන්න ඕනේ total එක. මම හිතනවා ඔයාලට පැහැදිලි කියලා. අපි එහෙනම් බලමු තව district එකකට add කරලා තව shipping rule එකක්. මෙතෙන්දී ඔයාලට පුළුවන් ඔයගේ අවශ්‍යතාවය අනුව පළාත් කොහොමද බෙදෙන්නේ කියලා තීරණය කරන්න. දුර පළාත් ළඟ පළාත් නැත්නම් district මේ විදිහට තීරණය කරන්න පුළුවන්. example එකක් විදිහට මම මෙතනදී දැන් ගම්පහ ගාල්ල කැන්ඩි වගේ district එක target කරනවා. කලින් වගේම මෙතනින් මම නෝ දෙනවා. ඊට පස්සේ label එකක් දෙන්න ඕනේ. මේ label එක ඔයාලට හඳුන ගන්න පහසු වෙන්න දෙන්න. මම දෙනවා ගම්පහ gold candy කියලා. මොකද ඒ district එක තමයි මම මෙතනින් target කරන්නේ. title එක customer ට පෙන්නන එක මම එකම විදිහට තියෙනවා standard delivery. ඊළඟට conditions යටතේ destination එක අපි දෙන්න ඕනේ. දැන් කලින් නම් කොළඹ විතරයි දුන්නේ. මෙතනදී අපි district කිහිපයක් target කරන නිසා ඒ ටික ඔක්කොම select කරන්න ඕනේ. මුලින්ම අපි දෙමු ගම්පහ, ඊට පස්සේ gold, ඊට පස්සේ candy. මේ විදිහට. ඊට පස්සේ අපි යමු පහළට charges කියන තැනට. මෙතනදී base cost එක මුකුත් කරන්නේ නැහැ. weight rate එක මෙතනදී හැම කිලෝ එකකටම පළවෙනි කිලෝ එකේ නම් රුපියල් 250ක් charge කරනවා. එහෙනම් රුපියල් 250ක් charge කරන්න for each kilogram over 0 කියලා දෙන්න ඕනේ. මොකද හැම කිලෝ එකකටම charge වෙන නිසා. ඊළඟට මෙතන මම කියවනේ අපිට total delivery cost එක limit කරන්න පුළුවන්. example එකක් විදිහට delivery cost එක රුපියල් 1000ක් වගේ එනවා නම් 1000න් පස්සේ delivery cost එක charge කරන්න එපා කියලා. මම දෙන්නම් මෙතනට maximum cost එක 1000 කියලා. එහෙම වුණොත් එහෙනම් පළවෙනි කිලෝ එකට 250යි, දෙවෙනි එකට වෙද්දි 500යි, තුන්වෙනි එකට 750යි. කිලෝ 4න් පස්සේ delivery charges charge වෙන්නේ නැහැ. 1000ෙම නවතිලා තියෙනවා. මොකද customer කෙනෙක් වැඩිපුර products ගන්නවා නම් ගොඩාක් ලොකු delivery cost එක charge කරන එක සමහරවිට එච්චර හොඳ නැහැ. ඉතින් මේ feature එක use කරලා ඔයාලට limit කරන්න පුළුවන් maximum delivery cost එක. close දීලා save changes දෙනවා. දැන් අපි ඒක front end එකේ test කරලා බලමු. මම refresh කරනවා page එක. ඊට පස්සේ මම මේක cart item එක quantity එක 1 කියලා දෙනවා. දීලා location එක දැන් අපි දෙමු ගම්පහ කියලා. update. හරි. ඔයාලට පේනවා දැන් පළවෙනි එක item එකක් තිබ්බත් රුපියල් 250ක් charge වෙනවා කොළඹ district එකේදී වගේ නෙමෙයි. item දෙකක් ගත්තත් වෙනස් වෙන්නේ නැහැ. මොකද මේක item එක බර gram 500ක් නිසා. හැබැයි item තුනක් ගත්තොත් මේ විදිහට බර වෙනස් වෙනවා. මම items 5ක් add කරනවා. එතකොට 750යි. item 6ට ඒත් 750යි. අපි item 7ක් add කරොත් මේක 1000 වෙනවා. 8ක් add කරා ඒත් 1000යි. 9ක් add කරොත් මේක 1250 වෙන්න ඕනේ හරිනම්. බට් අපි limit කරන්නේ 1000ට වඩා යන්න එපා කියලා. එහෙම වුණොත් මේක 1000ට වඩා යන්නේ නැහැ. ඔයාලට පේනවා රුපියල් 1000ෙම නැවතිලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලට පුළුවන් ඔයගේ
ස්ටෝර් එකේ තියෙන ප්‍රොඩක්ට්ස් වල බර අනුව ඒ දිස්ත්‍රික්ක වලට වෙන වෙනම ඩිලිවරි චාර්ජස් කරන්න. මෙතනදී ඔයාලට තව ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. අපි මොන හරි ප්‍රොඩක්ට් එකකට බර ඇඩ් කරලා තිබුණ නැත්නම් එතකොට කොහොමද මේ ප්‍රොසෙස් එක වෙන්නේ කියලා. අපි ඒකත් බලමු. මම මෙතන මේ ප්‍රොඩක්ට් එක අයින් කරනවා කාර්ට් එකෙන්. ඊට පස්සේ මම එනවා ප්‍රොඩක්ට්ස් වලට. ඊට පස්සේ අපි ටී-ෂර්ට් එක උදාහරණයකට අරගෙන ඒක ඇඩ් ටු කාර්ට් කරමු. ඔයාලට මතක ඇති මේ ටී-ෂර්ට් එකට අපි තාම බර ඇඩ් කරලා නැහැ. එතකොට ඔයාලට පෙන්නනවා මෙතන ස්ටෑන්ඩඩ් ඩිලිවරි කියලා පෙන්නන්නේ. අපි අයිටම්ස් කීයක් ඇඩ් කරත් ඩිලිවරි චාර්ජ් එකක් ඇඩ් වෙන්නේ නැහැ. මොකද අපි ඒකට බර ඇඩ් කරලා නැති නිසා. කවුරු හරි කෙනෙක් මේ බර ඇඩ් කරලා නැති ප්‍රොඩක්ට් එකක් සහ බර ඇඩ් කරලා තියෙන ප්‍රොඩක්ට් එකක් එකට ඇඩ් කරොත් මොකද වෙන්නේ? ඒකත් අපි බලමු. මම බර ඇඩ් කරලා තියෙන ප්‍රොඩක්ට් එකක් දැන් කාර්ට් එකට දානවා. view cart. එතකොට ඔයාලට පේනවා සාමාන්‍ය විදිහට අර බර ඇඩ් කරලා තියෙන ප්‍රොඩක්ට් එකේ shipping rules apply වෙලා ඒකට අදාළව delivery charges මේ විදිහට charge වෙනවා. මේ දෙක ගැන ඔයාලට මොන හරි තව ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම reply එකක් දාන්නම්. ඒ වගේම WooCommerce WordPress ගැන මේ වගේ tutorials ඉස්සරහට දැනගන්න channel එක subscribe කරලා notifications on කරලා තියාගන්න. එහෙනම් තව වීඩියෝ එකක් හම්බෙමු.